මේ බලන්න මේ රූප සටහන. මේ රූප සටහන සාමාන්‍ය පෙළ විභාගයට ඉදිරිපත් වෙන ළමයින්ට ගෘහ විද්‍යුත් පරිපථයේ පෙන්වන්න පුළුවන් හොඳම රූප සටහන. මේක ගෘහ විද්‍යුත් පරිපථයේ තියෙන සියලුම දේවල් ටික අපූර්වට පෙන්වලා තියෙනවා. අපි ඉක්මනින්ම මේකේ මේ කොටස් ටිකත් කොහොමද හයි කරලා තියෙන්නේ කියලා ඉක්මනට බලමු. ඔබ දන්නවා ගෙදරට ලැබෙන්නේ එකලා විදුලිය. වෝල්ට් 230ක එකලා විදුලිය. ඒ කියන්නේ තනි කලාවක්. ඒ කියන්නේ එක සජීව කම්බියක් සහ එක උදාසීන කම්බියකින් තමයි විදුලිය සපයන්නේ ගෙදරට. ඒතර මේ තියෙන්නේ සජීව කම්බිය. මේ තියෙන උදාසීන කම්බිය. ඒතර සජීව කම්බිය පෙන්වන්නේ රතු පාටින්, උදාසීන කම්බිය නිල් පාටින් පෙන්නනවා. ඒක ඇවිල්ලා සේවා රැහණින් එහෙම නැත්නම් පාරේ ඉඳලා ගෙන විදුලිය ගේන සේවා රැහණින් ඇවිල්ලා ගෙදර එළියේ පිටියේ තියෙන ප්‍රධාන උපකරණය වන අධිධාරා පරිපථ බින්දිනේ කියන එක හරහා එනවා. මතක තියාගන්න ඒක රතු පාට රැහණ. එහෙම නැත්නම් සජීව රැහණ තමයි ඒකට සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ රැහණ දෙකම ඇවිල්ලා විදුලි මීටරයට සම්බන්ධ වෙනවා. ඒකෙන් අපි දන්නවා පාරිභෝගික පරිහරණය කරන විදුලි ප්‍රමාණය මනිනවා. ඒක මනින්නේ කිලෝවොට් පැය වලින් කියලාත් ඔබ දන්නවා. ඒතර මේක තමයි විදුලි මීටරය. විදුලි මීටරෙන් එක මනිනවා. ඒතර මේ ඔබ දකිනවා ඒකට සජීව රැහණත් උදාසීන රැහණත් දෙකම සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මේ සම්බන්ධ වෙච්ච රදියෝ සෑන් රහ උදාසීන රැහණ විදුලි මීටරෙන් එළියට එනවා මේ විදිහට. එළියට ආපු එක ඊට පස්සේ සම්බන්ධ වෙන්නේ ගේ ඇතුලේ තියෙන පාරිභෝගිකයට අයිති වෙන කොටසට. මෙන්න මෙතනින් වෙන් වෙනවා මේ පාරිභෝගික ඒකකය. ඒතර මෙතන තියෙන විදුලි සපයන සමාගම සතු දේවල්, මෙතනින් එහාට තියෙන පාරිභෝගික සතු දේවල් ටික. ඒතර පාරිභෝගික සතු දේවල් දෙකට මේ සජීව රැහණත් උදාසීන රැහණත් එනවා. අපොම පළවෙනියෙන්ම සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කොටසට. මේ කොටසට අපි කියන්නේ වෙන්කරණය කියලා. මේ වෙන්කරණයෙන් කරන පළවෙනි වැඩේ තමයි මේ සජීව රැහණත් උදාසීන රැහණත් කියන දෙකම මේකේ තියෙන ස්විච් එක හරහා ගමන් කරනවා. එතන මේ ස්විච් එක ඔන් ඔෆ් කරනකොට මේ වයර් දෙකම විසන්ධි වීම හෝ සංධි වීම සම්බන්ධ වීම සිද්ධ කරනවා. ඉතින් මේ වෙන්කරණය කියන ස්විච් එක මගින් ඕෆ් කිරීමක් කරොත් මුළු ගෙදරම විදුලිය එන්නේ නැහැ. මොකද මෙතනින් තමයි ගෙදරට එන්නේ. ඒතකොට මේක හරහා ආයි ගිය ඇතුළට යන්නේ නැහැ. මෙතනින් ඒක බින්දිනේ හින්දා. නිසා මුළු ගෙදරම විදුලිය විසන්ධි කරන්න පුළුවන් තැනනේ අපි කියන වෙන්කරණේ. වර්ණ පරිපථවල නම් මේකට තිබුණේ ප්‍රධාන ස්විච් එකවත් මේන් ස්විච් එක. ඊට පස්සේ ඒකෙන් එළියට එන වයර් දෙක මේ විදියට එනවා. මේ විදියට ඇවිල්ලා මේ තියෙන්නේ සජීව රැහණත් උදාසීන රැහණත් ඇවිල්ලා හයි වෙනවා. ඊට පස්සේ RCCB එක. එහෙම නැත්නම් අපි සාමාන්‍ය විවහාරය හඳුන්වන විදිහටම කිව්වොත් එහෙම පැන්නුම් ස්විච් එක ට්‍රිප් ස්විච් එකට එනවා. මේ ට්‍රිප් ස්විච් එක එහෙමත් පැන්නුම් ස්විච් එකෙන් කරන්නේ විදුලි කාන්දුවක වීමකදී, ඒ කියන්නේ පාරිභෝගිකයාට විදුලි සැර වදින්න පුළුවන් අවස්ථාවකදී මෙන්න මේ ස්විච් එකේ විසන්ධි වීම. එතන පේනවා මේ ස්විච් එකේත් සජීව රැහණ කියන රතු පෑටත් උදාසීන රැහණ කියන කළු පාට එකත් දෙකම මෙතනින් කැඩෙනවා. ඒතකොට ගේ ඇතුළට විදුලිය එන්නේ නැතුව පාරිභෝගිකයාට විදුලිය සැර වදින්න එක නවතිනවා. මෙතන ස්ක්‍රීන් දෙකක් යොදලා තියෙන මේක පන්නන්න පුළුවන් ස්විච් එකක් කියන එක පෙන්වන්න. ඊළඟට මේ ස්විච් එක නිසි පරිදි ක්‍රියාත්මක වෙනවද කියලා බලන්න සෝදිසි බොත්තමක් තියෙනවා. ඒක ඔබලා බලලා ඔබට පුළුවන්කම තියෙනවා මේක නිසි පරිදි ක්‍රියාත්මක වෙනවද කියලා බලන්න. ඒතකොට RCCB එකේ නැත්නම් ට්‍රිප් ස්විච් එකෙන් කරන්නේ මොකද්ද කියලා ඔබ දන්නවා. ඒකෙන් කරන්නේ විදුලි කාන්දු වීමකදී පාරිභෝගිකයාට විදුලි සැර වැදීමෙන් ආරක්ෂා කරන එක. ඊට පස්සේ මේකේ මේ පේනවා මේ විදියට විදුලිය එනවා රෑන් දෙකෙන්ම එන්නේ විබෙදුම් පෙට්ටියට. විබෙදුම් පෙට්ටියට කියලා කියන්නේ විදුලිය ගෙදර පුරා කොටස් විදියට බෙදලා අරයි යන පරිපථයේ වෙන් කරන කොටස. මේකෙදී ඔයාලට පේනවා විබෙදුම් පෙට්ටියේදී මෙන්න මේ MCB වර්තමානයේ පාවිච්චි කරන මිනි සර්කිට් බ්‍රේකර් MCB යොදලා මේ සජීව රැහණ තමයි MCB යොදන්නේ. ඒ කරලා එක එක පරිපථයන් ගෙදර එක එක කොටස් දක්වා බෙදා හැරීම සිද්ධ කරනවා. එතකොට ඒක බෙදා හැරීම සිද්ධ කරන්නේ MCB හරහා. ඊළඟට උදාසීන රැහණත් එනවා විබෙදුම් පෙට්ටියටම. හැබැයි ඒක MCB වගේ කොටස් වලහා නෙවෙයි දණ්ඩක් හරහා එක එක කොටස් වලට වෙන් වීගෙන යනවා. ඒකල ගෙදර එක එක කොටසකට විදුලිය සැපයීම සිද්ධ කරනවා. ඒ කොටසට විදුලිය සැපයීම සිද්ධ කරනවා.
තේරුණාද? හරි. දැන් මේකේ මේ පරිපථය මම කිව්ව ඉතා අපූර්ව පරිපථයක් කියලා. මේක ඊට පස්සේ එක එක කොටසකින් ගිහිල්ලා විදුලි සපයන ආකාරයක් පෙන්වලා තියෙනවා. මේ බාණ්ඩ එක සජීව රැහනක් අරන් ගිහිලා තියෙනවා. මෙතනින් එක උදාසීන රැහනකුත් අරන් ගිහිලා තියෙනවා. ගෙනියලා බල්බ පරිපථය සකස් කරන්නේ කොහොමද කියලා අපූර්වවට පෙන්වලා තියෙනවා. ඔබ දන්නවා බල්බ පරිපථයක් සකස් කරන්නේ කොහොමද? එක සජීව රැහනකුත් උදාසීන රැහනකුත් තමයි පාවිච්චි වෙන්නේ බල්බයක් දැල්වීම සඳහා. බල්බයක් කියන කොටසට බල්බයකට සම්බන්ධ වෙනවා රැහන් දෙකක්. මේ තියෙන බල්බයට සම්බන්ධ වෙනවා නිල් පාට කියන උදාසීන රැහනත් රතු පාට කියන සජීව රැහනත්. තේරුණාද? ඒතකොට මේකේ අපූර්වයට ඒක පෙන්නලා තියෙනවා. ඊළඟට ස්විච් තියෙනවා. මේ තියෙන ස්විචයට සම්බන්ධ වෙන්නේ සජීව රැහන් විතරයි. මේ බාන්න මෙතනින් රතු පාටත් මෙතනින් රතු පාටත් සම්බන්ධ වෙන්නේ. ඒතකොට ස්විච් සඳහා සම්බන්ධ වෙන්නේ රතු පාට රැහන් එහෙම නැත්නම් සජීව රැහන් විතරයි. බල්බයට සම්බන්ධ වෙනවා සජීව රැහන් සහ උදාසීන රැහන් කියන දෙකම. තේරුණාද? ඒතකොට මේක අපූර්වයට එක පෙන්නලා තියෙනවා. ඊළඟට විදුලි පරිපථ සකස් කරනකොට සජීව රැහන් එකිනෙක සහ සම්බන්ධ කරන්නේ ස්විච් වලදී මේ එතනදී වයර් එකිනෙක සම්බන්ධ කිරීම සිදු කරනවා. උදාසීන රැහන් සම්බන්ධ කරන්නේ එකිනෙක බල්බ අසලදී මේකත් ඒක අපූර්වවට මෙතනින් පෙන්නලා තියෙනවා. තේරුණාද? එතකොට මේ පරිපථයේ ඒ සියල්ල පෙන්නලා තියෙනවා. ඊළඟට වඩා වැදගත් වෙන්නේ එක බල්බයක් ස්ථාන දෙකකදී පාලනය කිරීම සඳහා පාවිච්චි කරන උපකරණයක් තියෙනවා. ඒකට අපි කියන්නේ දෙමන් ස්විච් පාවිච්චි කරනවා කියලා. මේකේ දෙමන් ස්විච්ත් පාවිච්චි කරලා තියෙනවා මේ බාණ්ඩ. මේ බල්බේ පාලනය කරන්න පුළුවන් ස්ථාන දෙකකදී මේ ස්ථානයේදී සහ මේ ස්ථානයේදී. ඒ සඳහා දෙමන් ස්විච් පාවිච්චි කරලා තියෙනවා. ඒ හින්දා අවස්ථා දෙකකදී ස්ථාන දෙකකදී එකම බල්බයක් පාලනය කිරීමට යොදා ගන්න අවස්ථාවත් මේකේ අපූර්වවට පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට ඒකම ගිහිල්ලා කෙවෙනි පරිපථයක් හෙවත් මොකද්ද අපි සාමාන්‍ය වාහනේ හඳුන්වන ප්ලග් එකක් කියලා කියන්නේ. ඒ කෙවෙනි පරිපථයක් සකස් කරගන්න ආකාරයක් තියෙනවා. මේ කෙවෙනි පරිපථයක මෙතන මේ පේනවා රැහන් තුනක් සම්බන්ධ වෙනවා. සජීව රැහන, උදාසීන රැහන සහ භූගත රැහන කියලා. මේ භූගත රැහන ගිහිල්ලා භූගත වෙනවා නැත්නම් බිමට සම්බන්ධ වෙනවා. මේකත් අපූර්වවට මෙහෙම ගිහිල්ලා පෙන්වලා තියෙනවා බිමට යන බව. මේ එතනින් භූගත වෙනවා. හරි මේක මේ නිල් පාටින් ඇඳලා තිබ්බට සාමාන්‍යයෙන් අඳින්නේ කොළ පාටින්. හරි. ඒතකොට සජීව රැහන සම්බන්ධ වෙනවා මෙතනින් පෙන්වලා තියෙනවා ස්විච් එක හරහා හරි අපූර්වට මේ බාන්න ස්විච් එක හරහා හරියටම සම්බන්ධ වෙනවා ලස්සනට ඇඳලා තියෙනවා. උදාසීන රැහන මේ ඇඳලා තියෙන නිල් පාටින් ඒක මේ විදිහට සම්බන්ධ වෙනවා. ඒ නිසා මේ අපි දකින්නේ ඔයගොල්ලෝගේ පෙළ පොතේ ඊටාම සාර්ථකව ඇඳලා තියෙන ගෘහ විද්‍යුත් පරිපථයක රූප සටහනක්. ඔබ මේ රූප සටහන අධ්‍යයනය කරොත් නිවැරදිව සම්පූර්ණ විස්තරය මේකේ තියෙනවා. එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට අවශ්‍ය තොරතුරු ලැබුණා කියලා මම හිතනවා. හරි. අයබෝවන්.